මොනවද මේ බෝල? අද අපි අල බෝල හදමු. එහෙම නැත්නම් මේකට ගොඩක් දෙනෙක් කියන්නේ අල බෝන්ඩා කියලා. මුලින්ම අල ටික තඹ ගන්න ඕනේ. මොකද මේකේ බේස් එක අල. ඊළඟට අල තෙම්පරාදුට ඕන කරන අනිත් දේවල් මම කපා ගන්නවා. මේ මං හදන දේවල් හැම දෙයක්ම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලිස්ට් කරලා තියෙනවා. අල බෝන්ඩා කියන්නේ සවුත් ඉන්දියන්ස්ලාගේ නිර්මාංශීය කෑමක්. ඒ රසට කිට්ටු රසක් ගන්න ඕනි හින්දාම මම කොත්තමල්ලි කුඩු සුදුරු කුඩු වැඩිපුර පාවිච්චි කරා. දැන් මං හීනියට කපාගත්ත ලූණු සුදු ලූණු කොච්චි කරපිංච රම්ප ටික දාලා තෙම්පරාදු කරගෙන ඒකටම තඹපු ග්‍රීන් පීස් එකතු කරා. අවසානයේ අල ටික කවලම් කරලා රස අනුව ලුණු ඇඹුලුත් එකතු කරා. ඊළඟට කැමති ගානට බෝල හදාගෙන කඩලපිටි මික්ෂර් එකේ අපි මේක තවරලා බැද ගන්නයි හදන්නේ. ගොඩක් දෙනෙක් පුරුදු වෙලා ඉන්නවා මේකට පාන් පිටි බැට එකක් ගන්න. එහෙම නැත්නම් හාල් පිටි බැට එකක් ගන්න. හැබැයි මම දන්න තරමින් මේක ඔතෙන්ටික් වෙන්නේ කඩල පිටි බැට එකේ තවරලා ගැඹුරු තෙලේ බැදගත්තම. දැන් රස බලන වෙලාව. ගිහින් එන්න සුබ දවසක්.